ඔබේ ජීවිතය ඔබේ සිතුවිලි වල ප්‍රතිඵලයක් බව ඔබ දැන සිටියාද? අපේ සිතුවිලි ඊට අදාළ තරංග විශ්වයට නිකුත් කරනවා. ඒ ප්‍රතිඵලය ධනාත්මක සිතුවිලි ඔබට ධනාත්මක අත්දැකීම් ගෙනත් දෙනවා. නමුත් ආශ්චර්යයක් විදියට අනාරම්භක, එහෙමත් නැත්නම් මෙතෙක් ආරම්භ නොකළ සහ බය විය හැකි සිතුවිලි ඔබේ ජීවිතය නරක අත්දැකීම් වලින් පුරවන්න පුළුවන්. ලෝක ප්‍රකට විද්‍යාත්මක මූලධර්ම සහ මනෝවිද්‍යා විද්වතෙකු වන ජෝ ඩිස්පෙන්සාගේ මෙන්න මේ ආකාරයේ අපූර්ව වදනක් තියෙනවා. විශ්වාසය සහ ධනාත්මක සිතුවිලි තුළින් ජීවිතය හැඩ ගැසිය හැක. ඔබ සිතන ආකාරය ඔබේ අනාගතය මැනීමට උපකාරී වේ. නමුත් එය වෙනස් කිරීමට ඔබට හැකිය. ඔබ සිතන ආකාරය හොඳින් පරීක්ෂා කරන්න. ඔබට අවශ්‍ය ජීවිතය සිතුවම් කරන්න. ඒ ගැන දැඩිව විශ්වාසය තබන්න. නියත වශයෙන් එය සිදුවේ. ඔබට ජයග්‍රාහී දවසක්..